කොහොමද? කොහොමද ඉතින් වෙන්නේ ඉතින්? අව්වත් සැරයි නේද බං? ඔව් බං. අපි වෙනද වගේම ඉතින් අපේ කාර්යය ටික පටන් ගමු අද ඉතින් නේ. මොකද කියන්නේ දොළ පැත්තවත් යන්න? දොළ පැත්තට යන්නේ. යා යා. අපි යනවා. අපි අව්වත් සැරයි පොඩ්ඩක්. පිටත්. ආ මං උඹ වතුර ටික. ඊට වතුර ටික නේ බං අද නම්. අද නාමු ඈ. අද නාමු. හවස නාමු ඈ. හවස නාමු. සිරාවට කියන්න නාමු ඈ. යන්න කයියක් ගහන්න බැහැ. කයියක් ඔය දින්න අයියා එහෙමකෝ. එහෙම හවස නිදෙන් නානවා කියලා ගියා. ඉතින් අපි නාමු ඒ එහෙනම් අපි දෙන්නෙක් නාමු. මේව කරමු. ඒකත් නාලා ඉදිරියත් නාලා. නාන්න ඕනේ නෑ. අනිත් අරුන් එක්කම නිදෙන්ම නාමු. මට නම් පස් නිදෙන් නාමු එහෙනම්. බලමු. මං නම් දෙකම එකයි. යම් කයියක්වත් ගහන් ඉන්න අවසර මොකුත් කරන්නත් බෑනේ. උඹලා ගියාද බං? ඔව් බං අපි ඉඳගත්ත පොඩ්ඩක්. වරෙන්කෝ ඉඳගෙන ඉන්න උඹලා දන්නවද? මේ ඇණෙන් තමා බං මේ දෙල් ආයෙටම වතුර දෙන්නේ බං. බලන්න වතුර ටික නේ. හොඳ ඇළක් බං. වැටෙයිද? වැටෙ නැතුව ඇති එච්චරනේ. අඩේ බං ඒක්වත් ගියා බං. ගාවුනේ. ගල්හෙවල් බං මේ වැටුනොත් එහෙම ලෙස් වෙනවා මැරෙන්නේ මොකෙක් හරි. ඔව්නේ. හැබැයි මොනවා කිව්වොත් හැබැයි මරු වතුර ටික හැබැයි ඈ. නේ මේ වැඩක් තියනවා කරමුද? මොකද්ද? අමුණ කඩමුද? එපා බං. පාට කඩාගෙන යයි. නෑ එපා බං. මොකද දන්නවද දැන්? වෙනට වතුර දෙන එකනේ මං කියන්නේ බලන්න වෙනට වතුර දෙන එක නේ බං. හරිද? මේ කැඩුවා කියන්නේ ඕක හදාගන්න බලපන් කර රෑලි ගෙනත් දාලා බලහන් හැබැයි බලන්න සුන්දර විදියට හදලා තියෙනවා. මාළුවෙන් ආවා. අපි ඔය කැඩුවා කියන්නේ අපිට ගමේ ඉන්න වෙන්නේ නෑ යකෝ. අපි මොනවා හරි බං ගමේ පොඩ්ඩක් වැදගත් තැනක් අරන් ඉන්න තුන් දෙනෙක් නේ බං. මොනවා කිව්වත් බං. මේ අරු අය කසිප්පු බිස්නස් එක පටන් අරන් නේද? කවුද අරුවද? ඔව්. ඌට වැඩක් දෙමු ගේමක්. උන්ට දෙන්න නෑ බං ගේමක්. ගමේ පොඩි උන් හිටන් ඇබ්බැහි වෙනවා බං මං ඒකට. කියන්නේ අද දෙමු. ඕකට පොලිසියෙන් කියලා හරියන්නේ නෑ වැඩි. අපිම ගේමක් පොලිසියේ දෙන්න. ලොකු අතු ඉන්නවා බං උන්ගේ උන්ට පොලිසියෙන් කියලා හරියන්නේ නෑ බං ඔව්වා. පොලිසියෙන්ට ගානක් දීලා උන් වැඩේ කරනවා බං. හරියන්නේ නෑ. එක්ක උට ගේමක් දෙන්න නෑ නැත්නම් උගේ මේ අර ගෝලයන් ඔව් ගෝලයන් එක්ක වෙනවා. නැත්නම් උගේ ව්‍යාපාර ටික මේ මේවා ගන්න. ඕකගෙන් මුලින්ම බඩු ටිකෙන් බඩු ටිකෙන් දැන් හොයාගන්න ඕනේ බං. ඈ අපි හාලමු. අද රෑ දෙමු. බලන්න අර පොඩි උනොත් ගිහින් බොනවනේ ගිහිල්ලා බං. දෙමුද වැඩක් ඕකට අද? දෙමු දෙමු. ඔය ඒ පරිස්සෙන් පලයන් හරි හරි තමයි මන්න යන්න. ආ පලයන් පලයන්. වැටුණාම තමයි තේරෙන්නේ උඹට. මේ අස්සට වෙලා ඉඳපුවම අපිට එහෙම බෑ උස්සන් යන්න කොන්ද කැඩුනාම ඈ. ඔව් ආ. හරි හරි ඉඳපන්කො පොඩ්ඩක් බලන්න මේක. උඹ පණු දෙකම නම් කවදාවත් ඇරෙන්නේ නෑ බං. මචං නේ මම උඹට කතාවක් කියන්නද? නේ උඹට කතාවක් කියන්න බං. මොකද්ද? ඉතින් දැන් මචං උන් ඉඳලා හරියන්නේ නෑ නේ බං. ගමේ ඈ ඔව් ඉතින් දැන් අපි වයසත් හරිනේ බං. දැන් බලහ අපි තුන් දෙනාම එක වයසේනේ. ඉස්කෝලේ ගියෙත් නෑ හරියට. සත්තු බැන බැන ඉඳලා. දැන් බලහන්කො. රස්සාවක් නෑ අපි ඉතින් ඉන්නවා. මං නම් කියන්නේ මොකක් හරි පොඩි වැඩ මොකක් හරි පටන් ගමුද බං. එක්ක මං කියන්නද? උඹ බැඳපන් බං. බැන්දොත් ඊට වඩා බං. වදිනාට හොඳා බං ගොල් කරත්තයක් වෙනකන් ඉන්න. ඉඳාවට නෑ. දැන් අද කියන්නේ උඹ ජොබ් එකක් කරමු කියලාද? ඒක මං කියන්නේ. අපි හරියන්නේ නෑ නේ බං. හැබැයි ජොබ් එකක් කරොත් එහෙම ගමට මොකක්ද වෙන්නේ බං? ඈ බං. ගම තවත් අදාළ වෙනවා බලපන් අර කසිප්පු කාරයා. ගමෙන් ඔක්කොම නම් පිල්ලයන් මේ ගමට. නේ අපුඩ වැඩක් දීලා ගේමක් දීලා අපි යන තැනකට යමල්ල. ඌ අනික හොයාගෙන ඉන්නේ අපි. අපිට ගේමක් දෙන්න ඕන. එක්ක ඌ ගමෙන් යන්න ඕන නැත්නම් අපි ගමෙන් යන්න ඕන. දෙක එකක් වෙන්න බෑ. අපි ගියා කියලා ප්‍රශ්න ටිකෙන් නෑ නේ බං. අපි ගියොත් එහෙම ඌ තව ටිකක් බිස්නස් එක සරුවට කරන් යයි. මං දැක්කා ඊයේ ඊයේත් අර පොඩි එකෙකුත් එහෙම කරලා බං. එක්ක ඕක කරත් කමන්නේ පොඩි උන්ට දෙන්න කිව්වා. ඔව් පොඩි උන් යන් අනාගතේ ඉවරනේ බං. බලන්න බලන්න අපි ඒ කාලේ. අපි ඒ කාලේ ඔය දන්නේත් නෑ බං. මොනාද බං ඔය ළඟදී ඇවිල්ලා මේ ගමට අනික එක පිටගම් කාරයෙක් බං. අර වෙන්නේ ෂොප් එක. ඔය මාවනැල්ල පැත්ත කරන්නේ මෙහෙ ඇවිල්ලා කරන්නේ. ආවේ ලොකු ඇඟිලි කෙනෙක්වත් අල්ලන් තමයි ඔක කරන ඇත්ත බං. ඔව් නේ. දැන් කාලේ ඕවනේ තියෙන්නේ වැඩි හරියක් බං. කප්පමයි. ඔක්කොම කප්පම් වලින් තමයි ඔක්කොම බං. මොකද කරන්නේ දැන්? ඒක අපි මොකක් හරි කරමු. හරියන්නේ නෑ අපි මෙහෙම ඉඳලා. එක්ක ඌ නැත්තම් අපි. ඇයි? දැන් බලන්න කතාවද බඳින්නේ නැද්ද? අපි බඳින්න. මිනිස්සු දැන් කො අපල කර ගහ ගහන්න. ඇයි? ඔය අපලනේ බං. වඩා වෙන වැඩ තියෙනවා. ඕන මං නම් රස්සාවක් කරලා බඳිනවා. දෙයක් කරගහන්න රස්සාවක් කරලා මේ රටවත් යන්නේ කොහොමද ආ බං? ජීවිතේ හරි විඳින්න ඕනේ. ජීවිතේ ඉන්නේ අර බං අනිත් ආසල ගන්න බෑනේ බං. වැඩ ගැන බලහන්කෝ. පේනවනේ අර සිරිරත්නගේ පවුල හැමදාම වළං මුට්ටි ටික මූණ ඇතුල් වෙනවා උගේ. ඒක මේකයි බං. ඒක ගෑණි තමන්ගේ ගෑණි තමන් හදාගන්න දැනගන්න ඕන. ඒකයි. දැන් මේ ගෑණි එහෙනම් බං එහෙම කියලා මේ කොච්චර එහෙනම් බඳින්න බං කට්ටිය කියලා. මේ කියලා පවුලේ කියන බලහන් අර ජයලක්ෂ්මී පවුල. ඒ ඉන්නේ හොඳට ජයලක්ෂ්මී ඒ උදව් කරගෙන බලන් සතුටෙන් සාමිකයෙන් ඉන්නවා. ඒ බං උන්ට පල්ලි දෙන්නේ. හැබැයි බං ඉතින් කොල්ල හොඳයි ඉතින්. ඉතින් කොල්ල හොඳයි. ඕක දවසක ගමේ නම්බුව තියෙනවා. බලහන්කෝ. මේ අපි මෙතන ඉඳි ඇති බං. යා. කවුරු හරි දැක්කොත් එහෙම අපි යන්. දැන් මොකද කරන්නේ ගිහිල්ලා? බලමුකෝ ඉන්නකෝ. මාත්‍යුන් දාගන්න. හරි හරි. මං කියන්නේ බං මේ අපි මොකක් හරි ගමට හොඳ වැඩක් කරමු බං මතකනේ අපි. බං මගේ බාට දෙකක් ගේ. මතකනේ අපි ගිය සැරේ අවුරුදු උත්සවයකුත් කරා. හැබැයි ගොඩක් කට්ටිය හොඳයි කියලා කිව්වා බං ගොඩක් කට්ටිය සතුටු වුණා අවුරුදු උත්සවේ බං. මං කියන්නේ බලන්න මේ ඉහත ඉතින් බලන්න අරුව පේන්නේ බං මේ ඔක්කොම අර උ කරුවට රගාව කරන නෑ. රගාව හොඳට හරි ගියොත් හොඳයි. හොඳයි. නේ බං. වගාව හොඳයි. අපිටත් බැරි වෙයිද බං ඔය කාගේ හරි කුඹුරක් ඉල්ලගෙන කරන්න. කුඹුරක් ඉතින් මචං මේකයි. මේක කරන්න පුළුවන්. යන් මේ. ඒ තමයි නැත්තේ. යන් යන්. යන්. කොහොමද අත දෙන්න. ඔක්කොටම කොලේ තියෙන්න නෑ මචං. ඒ බං යන් යන් යන්. යන් නේ. යන් යන්. යන්. හරි යන්. කොහෙද බං දැන් යන්නේ? ඔහෙට හරි යනවා. අපි ගිහිල්ලා පොඩ්ඩක් මේ ඔය මොකක් හරි කරමු ගිහිල්ලා. නේ. යන්කෝ. යන් මං හොඳටම අවුල් කරයි. ඔව් නේ. ආ ඉතින් ආ. උඹලා මේ ආතල් එහෙම තමයි බං. මේ තව එකෙක් ඉන්නවා බං. ඒක උඹ බලාගන්න. බලාගන්න. මේ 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 අපේ නෙවෙයි. මේ මොකද්ද මේ පොඩි වැඩක් තියෙනවා. මොකද්ද මොකද්ද? මේ මොකද්ද? ෆැමිලි බලලා තියෙන බවුල. බං බං. ඊට වඩා අව්වස් යරයි බං. අව්වස් යරයි බං. අව්වස් යරයි බොමු තැන් බොමු, බොමු. යා, යා. බොමුනේ. යා යා යා. මේ තියෙන්නේ ගහ. අර තියෙන බඩු උසයි නේ. දැන් වලු දෙකක් තුනක් විතර තියෙනවානේ. කවුද නගින්නේ ඔක? උසයි බං. අපි 10 20 ගහලා බලමු කවුද නගින්නේ. ඕනේ නෑ නේ. උඹ නෑ උඹට ගස් යන්න පුළුවන්. නෑ මම යකෝ ගස් රයිඩර් මම නගින්න. උඹ නෑ ගහන් එනං ඈ. කරන්න දෙන්නේ නේද? එකෙන් අහවුද? හදන්න දෙයි. ගානන් උසයි හැබැයි යා. අපි මේ සීයට කියන්නම් කඩා ගන්නද අහන්න සීයගෙන්. උඹ ගිහින් කෙක්කක් හොයන් බලයන්. වරෙන් හොයන් වරෙන් ඔයන් යරෙන් ගියාට ගෙදර ඉන්නවද දන්නේ නෑ බං. ඉන්නවද දන්නේ නෑ. කියමු නේ. කතා කරමු කතා කරමු. ඊයේ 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 වරෙන් යකෝ. ඊයේ. ඔබ මොනවා කිය? ඊයේ ඊයේ කොහොමද කොහොමද බෙරි හන්දන්නේ මම ඒක ළඟට ඇවිල්ලා. නෑ නෑ පොඩ්ඩක් මේ තැඹිලි කියලා දෙයක් තැඹිලික්කක් තියෙනවා. තැඹිලි මොන තැඹිලිද? කෝ? මං තැඹිලි නෙවෙයි තියෙන තැඹිලි. අර තියෙන මේ තැඹිලි. නෑ නෑ තැඹිලි නෙවෙයි. තැඹිලි තමා. පොඩි එකා ගන්න බලන්න. ඒ තැඹිලි නෙවෙයි. අනේ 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 අනේ. තැඹිලි කඩන්න මගේවත් තිබලා. දෙන්න නෑ තැඹිලි පලයන් යන්න. මම දෙන්නේ නෑ නෑ. දෙන්න නෑ පලයන් යන්න. තියාගෙන තැඹිලි. පැමිණි කඩන්න පැමිණි කඩන්න මගේ වත්තේ දෙන්නේ. අරන් ගෑ මල්ලට. පොඩි කවුම් මොකද? අතට බලන්න ටිකක් පොඩ්ඩක් බලාගනි. පිළි කොටන්න ඌ මගේ වත්තේ. වත්තේ මොකද්ද කියන්නේ? මුන්න කො මගේ කෙරටම වෙලා පැනලා යනවනේ. පලයන් යන්න. උඹත් ආදරේට පුත්තගෙන පලයන්. මෙතන පැමිණි කොටන්න යනවා මම මුත්තගෙන. ඒ බයින්ඩ ඕනේ නෑ අපි යන්න. දෙන්නේ නෑ කුරා පැමිණි. බොරු කියන්නේ කඩන්න. පොඩි එකා පල පල කෙට. මේ මචං දසුනා. අරුවා අපිට කිව්වා නේද කඩා ගන්න එපා කියලා. ඕකට වැඩක් දෙන්නම නෑ මචං. දෙමු ඈ. දෙන්නම නෑ ඕකට වැඩ. මොකෝ බං කිව්වේ අරු? කඩා ගන්න කිව්වා බං. පලයන් බං බොරු කියන්න බොරු කියන්න නෑ. අපිට ගාලා පැන්නුවේ නැති ඒක. ඔව් නේද? ඕකට දෙමු වැඩක් ඈ. ඕකට වැඩක් දෙමු ඈ. දෙමු දෙමු දෙමු. යමන් මොකක් හරි කරමු. අයිඩියා එකක් තියෙනවා වරදක් යන්න. මොකද්ද? කියපන් මොකද්ද කියන්නේ? ඔකල දෙන්න නෑ වැඩ. අද දෙමු ඈ. වරේ වරේ. ඒ මොකද කරන්නේ? ඔකට වැඩක් දෙමුද? දෙමු දෙමු. වැඩක් දෙමු වැඩක් දෙමු. අපිට පැමිණි ගෙඩියක් දුන්නේ නෑ. ඊට වරෙන්. කවුද යකෝ? කවුද කෝ බොම්බ ගහන්නේ? කවුද? කවුද යකෝ මේ මට ඊපස්සේ වැඩක් කරගන්න දෙන්නේ නැති එක? අඩෝ අඩෝ වරුවා. අඩෝ බං වැඩේ ඔය ගොඩක් ගියාට හොඳ වැඩේ බං. අපිට ඇල්ලි දුන්නේ නෑ. ගම් බං ගම් බං. ආයේ ජීවිතේ ආයේ ජීවිතේ ඕක ආයේ ඔක්කොටම තැඹිලි දෙනවා ඈ. මේ ගුණේ යන ගහන දෙයක් ඉන්නඩෝ මේ ගමේ. එයාගේ බිස්නස් එකම සරුවට යනවා. නෑ අයියා. අම්මා රැස්වීමෙන් බාවඩ. පස්සේ මොකද? ඇත්තනම් හොඩ. දැන් මොකොත් ගන්න? සලකු එක්කම වැඩියෙන් දාලා තියෙනවා බඩු වලට. සලකු වැඩක් නෑ. ආ වැඩි නෑ ගන්න ඉක්මනට. බඩු දෙන්න බඩු. ගුණේ ගාව යකෝ බඩු දෙන්නත් එක ගන්න ඩෝ. දැන් බඩු දෙන්න. උන් දවස්වල ගමේ කොල්ලෝ පොලිසියෙන් බලලු බලලු වගේ ඉන්නේ. ශිරි කසකෝ පැකට් එකක් කසකෝ. ඉක්මනට ගන්න. සෙබට සෙබට පලයන් සෙබට නේ. සෙබට පලයන් සෙබට. නෑ නෑ පිටේ. යනවනේ ගුණේ බිස්නස් කරන්න හැටි. එක ගාන දෙයක් ඉන්නඩෝ මේ ගමේ. ගුණේ ගැටි දන්නේ උඹලා. ගුණයා කියන්නේ නිකන් නෙමෙයි ඩෝ. බං දන්නා ගුණයාගේ හැටි.. දැන් මේ එක එක අර කසිප් දීලා මට කසිප් නැති වෙයි බොන්න. මං කාලා ගාලා යනවා නේ. මොනවා මේ දෙපානේ. යන්නේ හොඳ බඩු ආයේ ඉතින්. මට ගාන කසිප් දෙනවාට මේ ගමේ. පොඩි පොඩි උන්ගේ අර ටිකක් අල්ලගත්ත නම් කොට මගේ ව්‍යාපාරේ තව ටික ටික අරන් යන්න පුළුවන්. අර කලවැද්දෙන් මේ අර මම බිල නෑ මනුස්ස කරගෙන බිල නෑ. මම මම කොට කියන්න කවුරු එහෙම. මං ගමේ එකෙක් වන්න මට ගහන්න. උඹ රනවා නම් මං ගුණය කියන්නේ කවුද? තමයි අර දැනගන්න. පැවන කස්සේ පොඩි පැවන කස්සේ පොඩි කොහොමද බලන්න දන්නවා මම ගුණය කියන්නේ කවුද කියලා. අර රොමේර පනේ බඩ මට ගාලා අර බැරුණ ඉරසබ අර බිල නෑ මනුස්ස කතා කරන්න බිල නෑ. මට හරි අමාරුයි හරි අමාරු වෙනවා මට. හරි අමාරු. කියමු කියමු නේද? කියමු. සින්දුවක් කියමු නේ. හැබැයි නාන්න බැරුණා නේද? නාන්නත් නාලා සින්දුවක් කියලා නානවා නාලා සින්දුවක් කියනවා. සින්දුවක් කියලා නානවා. සින්දුවක් කියලා නා. මේ අහපන් අහපන් අර මේ කවුද මේ මුදලාලි මං දැක්ක අද අදත් කසිප්පු දෙනවා බං. පොඩි එක්කුද? ඔව් ඔව් මොකද කරන්නේ ඒක ඒකට හෙට ගේමක් දෙමු. ඒක හරියන්නේ නෑ පුතේ. මොකක් හරි ගේමක් දෙන්න උන්ට වෙඩි කරන්න පුළුවන් දෙයක් කියපන් බං මුදලාලි ඔය ගුණ වෙඩි තියලා ඉවරලා ඌ ඌ මැරෙයි. ඊට පස්සේ අපි තුන් ඉන්න එපා බං. ගමේ. එහෙමයි. අනික ඔය මුදලාලි අපිට මාගේ ගොන් චරිත නාට්‍ය ගොන් චරිතයක් නෙවෙයි තියෙන්නේ. ගොන් චරිත වුණාට පොඩ්ඩක් විහිළුයි. කය මැරයලු නේ බං. නෑ මැරයා වගේ නෙමෙයි. ඌට වැඩක් දෙනවා නම් හොඳට ප්ලෑන් කරලා දෙන්න ඕනේ. ඌ වල හරිද? සුමිරි පානේ පරමට ගාලා කියලා සින්දුවක් කියනවා බං ඌ. මට දෙන්න නෑ කන්ටරයක් ගිහිල්ලා. දැන් කලබල නැතුව මොකෝ අප එපා එක පීයෙකුත් තියන් හිටියකෝ. උගේ වටේට හුඟක් ගෝලයෝ ඉන්නවා. හැබැයි අද එකේ ගෝලයෙක් වත් ඉඳි නයි දන්නේ නෑ බං. අද ඌ විතරයි බං. ගෝලයා ටික ආ නෑ උගේ ගෝලයා සීනි ගේන්න කඩේට ගිහින් ගියා. ගෝලයා ටිකක් තේරෙන්නේ නැති මං හිතන්නේ. මේ දවස්වල බිස්නස් සරුයිනේ. කොහොමද අනිත් උන් ටික වෙන්නේ නැති මූ අද පැකට් 20ක් විතර ගියා මට. බලන්කෝ කීයේ ගානද කියලා. 2500 හරියන්නේ නෑ පොඩි උන් නෑ තමයි විසිය මහා ගාන. ඉතපන්. පේන සල්ලියක් ඇත්තේ බං. දැන් වැඩක් නෑ අපි හෙට මොකක් හරි එක ගේමක් හෙට ඔය කියන්නේ හොඳටම ගේමක් ගහන්න නෑ උට. ඔව් හෙට ගේමක් දෙමු. අල්ලන් බජව්. අල්ලන් සින්දුවක් කියනවද? කියනේ. ගොව බල අඩු අඩු මොකුත් නැද්ද බලපන්. ඉස්සේ වෙන මට නම් හම්බුණා. බලපන්. මල් පෝච්චියක් තියෙනවා. අල්ලමුද මං? මේ දන්න සින්දුවක් කියපන්. ජෝකා පිටින් නාන අයියා. ජොකා පිටින් නෙළු නාන්නේ. ආ අර එහා ගෙදර තුෂාර ඒ ජොකා පිටින් නාන. අර ඒ මට දැක්කා. මේ නටන්නනේ පටන් නම් දැකලා නෑ. අපි සින්දු නම් ඉතින් දන්නේ නෑ ඉතින් පොඩි කෑලි කල්ලියක් කියමු නේ. ඔව් නේ. දන්නවද සින්දු? කියමු නේ. මේ හරි හිර වෙන්නේ නෑ බං. සිනාසෙන්න නොහැකි නම් හඬන්නට. හුම් ගන්න නැතුව පටන් ගනින්. උඹ පටන් ගන්නේ. තන්ටනනේ නානා. තන්ටනනේ නානා. තන්ටනනේ තාන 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 එක් යන්න නොවේ. මම ඔබගේ පළමු පෙම්වතා. සුවඳ පොදට පවා ඔබ පෙනෙනවා. අදටත් මම ඔබගේ පළමු වෙන්නතා. අලුත් එකක් අල්ල. තේරෙනවද? අලුත් එකක් අල්ල. දැන් නම් දැන් ඔබ සින්දු කියන්නකෝ බලන්න සින්දුව. සින්දුව අලුත් එකක්. සු කවුද බං ඒ? උන් ඌ ගාන නේද කවුද? ඔව්. අඩෝ මේ සත්‍ය බෑ. අර කියන්නේ අරු මේ අරු වෙඩි තියයි දන්නේ නෑ බං සද්ද. මට මම උන්ට බය නෑ නේ අපි අපි වැඩේ කරමු. උගේ ගෙදර පරණ කාටුවක් තිබ්බ බං. 50 තියෙන්නේ ඈ. අවුලක් නෑ කියමු. අල්ලමන් තව එකක්. කමක් නෑ 56 තියෙන්නේ එකා බලපන් දැන් මෙතන තුන් දෙනෙක් ඉන්නවා 56 තුනට බෙදලා බලපන් යකෝ. එහෙම කියන්න එපා මිත්‍යා. කියපන් සින්දුවක් සින්දුවක්. එකට වෙඩි තිබ්බ ගමන් කලින් තුන් ටික පෑනපන්. පෑනපන් ඔකට වටෙන් ගිහින් දෙන්න ඕන ටික එහෙම. සින්දුවක් කියන්න සින්දුවක් කියන්න. සින්දුවක් කියපන් ඒ. හැබැයි බං සින්දුවක් කියලා පොඩි අඩියක් ගන්න. නෑ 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 බොන එව්වා නෑ බොන එව්වා නෑ. ගුටි දුරුසනේ. හරිද? පොඩි ෂොට් එකක් ගන්න දෙන්න මරණේ. මොකටද? සින්දුවක් කියනකොට. දන්නේ නැත්තේ. නෑ නෑ. කොකා කෝලා නේද? කොකා කෝලා නේ. කොකා කෝලා නේ? කොකා කෝලා නෑ අර. මොනවාද මොනවාද මොනවාද? මේ මොනවද? මේ අරු වගේ වෙන්න හදන්න එපා ඔයා මං වගේ වෙන්න. ඒ අර පැකට් එක මේ හැබැයි උගේ පැකට් එක ඉඳලා තමයි අපි ගහන්න තිබ්බා. මේක මේ ඌ එලවන්න ප්ලෑන් කරලා උගේ උගේ පැකට් ගන්න. බලපන් මූ එලවලා ඉන්න නෑ ඔක්කොටම කලින්. බං මේ වෙලාවේ හැටියට නෑ නෑනේ බං. කියපන් ඉතින් උඹ විසි කරේ. කවුද සින්දු වැඩක් නෑ. දැන් පැත්තට කොල්ලකුත් අරගෙන තව එක මං සින්දුවක් කියලා. හිතන්නේ නාකියෙක් තමයි නේද දැක්කේ. දැන් අපි මචං හෙට මොකෝ කරන්නේ? හැබැයි අපිට ඉඳන් මට කෝල් එකක් එනවා එන්න. හැබැයි බං අරුට දුන්න අර කීයට දුන්න වැඩේ නම් මරු නෑ. ඕක අපිට අද තැඹිලියක් දුන්නේ නෑ බං ගස් මූසලයක්. කරපු වැඩේ හොඳ. ඕක රචන දාන්න තිබ්බේ. ඕක සරමාසර බං අපිට රචන දාන්න තිබ්බේ. අරුට කවුද කතා කරේ? කෙල්ලෙක්ද? කෙල්ලෙක් වගේ මට හිතෙන විදිහට. නැත්තම් ඕක එහෙට යන්නේ නෑ. ඉතින් අපිට නොකියා. ළඟදීම මගුලක් සෙට් වෙයි වගේ. හැබැයි ඕකා කීවනේ බං උදේ මේ ඌ බඳින්න කැමති නෑ කියලා. කියන්න බෑ බං. යටින් ගේමක් ගහන් යනවත් දන්නේ නෑනේ ඕක. හැබැයි එහෙම ගේමක් ගැහුවොත් නම් මූ කැත වැඩේ. මොකද අපි තුන් දෙනා හැමදාම එකට ඉන්න එපා. මට හිතෙන විදිහට මූ දෙක තුන රන් කරන එකෙක්ද කොහොද බං? ඔව්. අර සීයා මාර සීයෙන් නේ බං. ආය අපි දිහා මූණවත් හැරලා බලන්නේ නැති. මූණවත් බලන්නේ නැති. ඒ සීයා නම් සීයාගේ මාර සීයෙක් ඌ බං. අර කසිප්පු විකුණන එක. ඒ මං මාර සීන් එක ඔය. මේ මොකද්ද? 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 තේරින් ඉවරයි බං. කියපන්. මොකද්ද? මොකද්ද? පස්සේ දෙනා කොල්ලෙක්ව මරලා බං. අපේ ඔව්..